Hello, my dear children and friends. You are warmly welcome to Sunshine English Academy. ඉතින් ඔයාලව Sunshine English Academy එකට ඉතාම ආදරයෙන් පිළිගන්නවා. Today we are going to learn simple present tense. ඉතින් අද අපි ඉගෙන ගන්න යන්නේ simple present tense. මොකක්ද simple present tense කියන්නේ? සරල වර්තමාන කාලයට අපි කියන්නේ simple present tense. අපි බලමු කොහොමද මේ ඇයි අපි සරල වර්තමාන කාලය අපි භාවිතා කරන්නේ කියලා. Right. For actions and habits we do regularly. මොකක්ද ඒ කියන්නේ? Right. ඒ කියන්නේ අපි එදිනෙදා පුරුද්දක් විදිහට අපි සාමාන්‍යයෙන් එදිනෙදා පුරුද්දක් විදිහට එක එක දේවල් කරනෝනේ. ඒ වගේ අපි නිතිපතා කරන දේවල් ගැන කතා කරන්න අපි භාවිතා කරන්නේ simple present tense. Okay, let's see some examples. හරි, අපි බලමු එහෙනම් උදාහරණ කීපයක්. First one, she goes to office every day. ඒ කියන්නේ මොකද්ද? ඇය හැමදාම කාර්යාලයට යනවා. ඒ කියන්නේ එයා පුරුද්දක් විදිහට හැමදාම කාර්යාලයට යනවා. හැමදාම කරන දේවල් එයා හැමදාම කාර්යාලයට යන හින්දා අපිට ඒක හැමදාම කරන දෙයක් හින්දා අපිට ගන්න පුළුවන් simple present tense. Next one, we play badminton every Monday. ඒ කියන්නේ අපි හැම සන්දාවකම badminton සෙල්ලම් කරනවා. ඒ කියන්නේ පුරුද්දක් විදියට අපි හැම සතියෙම සඳුදා දිනේ badminton සෙල්ලම් කරනවා. ඒක අපි නිතිපතා කරන දෙයක්. ඒ කියන්නේ හැම සඳුදාකම කරන දෙයක්. එතකොට අපිට ඒ ගැන කියන්නත් භාවිතා කරන්න පුළුවන් simple present tense. Next one, I watch cartoons every evening. මම හැම හවසකම කාටූන් නරඹනවා. ඒකත් මම පුරුද්දක් විදිහට හැමදාම කරන දෙයක්. මම කාටූන් නරඹනවා. Next one, I brush my teeth twice a day. මම මගේ දත් දවසට දෙපාරක් මදිනවා. මම හැමදාම පුරුද්දක් විදිහට මගේ දත් මදිනවා. ඒකත් අපි පුරුද්දක් විදිහට හැමදාම කරන දෙයක්. Next one, we visit our grandmother every month. අපි අපේ ආච්චිව බලන්න යනවා හැම මාසෙකම. ඒ කියන්නේ මාසෙකට සැරයක් එයාලා යනවා. ඒක අපි හැම මාසෙකම කරන දෙයක්. අපිට ඒ වගේ දේවල් ගැන කතා කරන්න simple present tense භාවිතා කරන්න පුළුවන්. එතකොට ඔයාලට තේරෙනවා අපිට simple present tense භාවිතා කරන්න පුළුවන්. For actions and habits we do regularly. අපි දිනපතා අපි කරන දේවල් එහෙම නැත්නම් අපි පුරුද්දක් විදිහට කරන දේවල් ගැන භාවිතා කරන්න අපිට simple present tense භාවිතා කරන්න පුළුවන්. අනිත් දේ තමයි අපි simple present tense භාවිතා කරනවා for general truth. ඒ කියන්නේ සාමාන්‍ය සත්‍ය දේවල්. මේ දේවල් අනිවාර්යෙන් සිදුවෙන දේවල්. ඒව ගැන කියන්නත් අපි simple present tense භාවිතා කරනවා. For an example, we can take the sun rises in the east. ඒ කියන්නේ මොකද්ද? ඉර කොහෙන්ද පායන්නේ? ඉර පායන්නේ නැගෙනහිරින්. එතකොට ඒක සාමාන්‍ය සත්‍ය දෙයක්. ඒක අනිවාර්යෙන් සිද්ධ වෙන දේවල්. ඒ වගේ අනිවාර්යෙන් සිදුවන දේවල් ගැන කතා කරන්නත් අපි භාවිතා කරනවා simple present tense. තව එකක් බලමු. The sun sets in the west. ඒ කියන්නේ මොකක්ද? ඉර බහින්නේ කොහෙන්ද? බස්නාහිරෙන්. අනිවාර්යෙන්ම ඉර බහින්නේ බස්නාහිරෙන්. එතකොට ඒ වගේ අනිවාර්යෙන් සිද්ධ වෙන දේවල් ඒවා සාමාන්‍ය සත්‍ය දේවල්. ඒ වගේ දේවල් ගැන අපි කතා කරන්න simple present tense තමයි භාවිතා කරන්න. තව එකක්, water boils at 100 degrees Celsius. ඒ කියන්නේ වතුර රත් වෙනවා, වතුර උණු වෙනවා සෙල්සියස් අංශක 100දී. ඒකත් සත්‍ය දෙයක්. අනේ වගේ දේවල් ගැන කතා කරන්න අපිට භාවිතා කරන්න පුළුවන් simple present tense. තව දෙයක් තමයි earth is not flat. ඒ කියන්නේ පෘථුවිය පැතලි නැහැ. ඒකත් ඇත්තක්. ඒ වගේ ඇත්ත දේවල් අනිවාර්යෙන් සිද්ධ වෙන දේවල් ගැන අපි කතා කරන්න අපි භාවිතා කරනවා simple present tense. ඒ කියන්නේ සාමාන්‍ය සත්‍ය දේවල්. ඒ වගේ දේවල් ගැන කතා කරන්නත් simple present tense භාවිතා කරන්න පුළුවන්. තවත් අපි simple present tense එහෙමත් නැත්නම් සරල වර්තමාන කාලය භාවිතා කරනවා future plans or schedules. ඒ කියන්නේ අනාගතයේ අපි plan කරපු දෙයක් කාලසටහනකට අනුව සිදුවෙන දේවල් තියෙනවනේ. අන්න ඒ වගේ කාලසටහනකට එහෙම නැත්නම් ටයිම් ටේබල් එකකට අනුව සිදුවන දේවල් ගැන කතා කරන්න අපි simple present tense භාවිතා කරනවා. උදාහරණයක් විදිහට the bus arrives at 3 pm. ඒ කියන්නේ බස් එක ළඟා වෙනවා. එහෙම නැත්නම් බස් එක යම් කිසි ස්ථානයකට එනවා. කීයටද? 3 pm. හවස 3ට. ඒක අනිවාර්යයෙන්ම කාලසටහනක් විදිහට මේ බස් එකක් තියෙනවා කොහෙට හරි කොළඹ හරි නුවර හරි යන බස් එකක්. ඒක අනිවාර්යයෙන්ම 3 වෙද්දි මෙතෙන්ට එනවා. ඒ කියන්නේ අපි ඉන්න පැත්තට එනවා 3ට. ඒ වගේ අනිවාර්යයෙන්ම ටයිම් ටේබල් එකට අනුව ක්‍රියාත්මක වෙන දෙයක් ගැන කතා කරන්නත් අපිට
simple present tense භාවිතා කරන්න පුළුවන්. We fly to London on Monday. ඒක මොකද්ද? future plan එකක්. ඒ කියන්නේ අපි සඳුදා ලන්ඩන් වලට යනවා. ලන්ඩන් බලා පියාසර කරනවා. එතකොට ඒක future plan එකක්. ඒ වගේම අනාගත කාලේ අපි plan කරපු දෙයක් ගැන කතා කරන්නත් අපි simple present tense භාවිතා කරනවා. Schools begin next week. පාසල් ඊළඟ සතියේ පටන් ගන්නවා. ඒකත් ෆියුචර් ප්ලෑන් එකක්. දැන් පාසල් ලබන සතියේ පටන් ගන්නවා කියලා නිවේදනයක් නිකුත් කරලා තියෙනවා කියලා හිතමු. එතකොට ඒ වගේ අනාගතේ ප්ලෑන් කරලා තියෙන දෙයක් ගැන කතා කරන්න අපිට සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් භාවිතා කරන්න පුළුවන්. දැන් ඔයාලට තේරෙන්නේ නැතිකෝ සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් ඉගෙන ගන්න එක අපිට කොච්චර වැදගත්ද කියලා. ඒ කියන්නේ අපිට ගොඩාක් දේවල් කතා කරන්න මේ සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් අත්‍යවශ්‍යයි. ඒ වගේම අපි සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් භාවිතා කරනවා present facts or truths. ඒ කියන්නේ වර්තමානයේදී තිබෙන தත්ත්වය. සත්‍ය දේවල් ගැන කතා කරන්න අපිට simple present tense භාවිතා කරන්න පුළුවන්. For an example, we can take I live in Colombo. ඒ කියන්නේ මම මේ වන විට මේ වර්තමානයේ මම ජීවත් වෙන්නේ කොළඹ. ඒ කියන්නේ වර්තමානයේදී මගේ තියෙන තත්ත්වය මම කොළඹ ඉන්නේ. ඒ වගේ දෙයක් ගැන කියනවත් present tense භාවිතා කරනවා. She is 80 years old. ඇයට වයස 80ක්. ඒක සත්‍ය දෙයක්. ඇයගේ වයස දැන් 80යි. ඒ වගේ දෙයක් ගැන කියනවත් අපිට simple present tense භාවිතා කරන්න පුළුවන්. He works at Microsoft. ඔහු දැන් වැඩ කරන්නේ Microsoft එකේ. ඒ කියන්නේ වර්තමානයේදී ඔහු ඉන්නේ කොහෙද? Microsoft එකේ. එයා වැඩ කරන්නේ Microsoft එකේ. අනේ ඒ වගේ දෙයක් ගැන කියන්නත් අපිට simple present tense තමයි භාවිතා කරන්න වෙන්නේ. අනිත් දේ තමයි අපි පින්තූර විස්තර කරන යම්කිසි පින්තූරයක් විස්තර කිරීමටත් අපි භාවිතා කරනවා simple present tense. බලන්නකෝ අපි පින්තූර විස්තර කරද්දී භාවිතා කරනවා නේද? The picture shows the scene of a supermarket. මෙම් පින්තූරයෙන් පෙන්වු කරන්නේ සුපර්මාකට් එකක දර්ශනයක්. අන්න ඒ වගේ පින්තූර විස්තර කිරීමටත් අපි simple present tense භාවිතා කරනවා. මම මේකේ දාලා නැහැ. ඒ වුණාට අපි charts තියෙන්නේ bar charts, pie charts අන්න ඒ වගේ charts විස්තර කිරීමේදීත් අපි ඒ description එක ආරම්භ කරද්දී අපි මොනවද present tense භාවිතා කරනවා. තව දෙයක් තමයි when telling stories. අපි එක කතාවල් කියන්නේ. කතාවක් කියද්දිත් අපි කියන්නේ එකපාරටම දොර ඇරෙනවා. එතකොටම මිනිස්සෙක් ඇතුල් වෙනවා කාමරේට. අන්න ඒ වගේ දෙයක් ගැන කියන්නත් අපිට simple present tense භාවිතා කරන්න පුළුවන්. Suddenly the door opens and a man enters the room. අන්න ඒ වගේ අපි කියනවනේ එකපාරටම දොර ඇරෙනවා මිනිස්සෙක් කාමරේට ඇතුල් වෙනවා. අන්න ඔය වගේ කතන්දර කියන්නත් කතා කියද්දිත් අපිට simple present tense භාවිතා කරන්න පුළුවන්. හරි දැන් අපි බලමු මේ present tense වාක්‍ය එහෙම නැත්නම් සරල වර්තමාන කාල වාක්‍ය භාවිතා කිරීමේදී එහෙම නැත්නම් වාක්‍ය කතා කිරීමේදී අපි භාවිතා කරනවා adverbs. ඒ කියන්නේ ක්‍රියාව විස්තර කිරීමට භාවිතා කරන්නේ අපි ක්‍රියා විශේෂණ. ඒ වගේ adverbs අපි භාවිතා කරනවා simple present tense වලදී. එහිදී අපි නිතරම වගේ භාවිතා කරන adverbs ටිකක් තියෙනවා. මොනවද කියලා බලමු. frequency adverbs. ඒ කියන්නේ යම්කිසි දෙයක් සිදු වෙන වාර ගණන. මොන හරි දෙයක් හැම වෙලේම සිද්ධ වෙනවද නැත්නම් දවසට එකපාරක්ද සතියට එකපාරක්ද අවුරුද්දකට එකපාරක්ද අන්න ඒ වගේ එහෙම නැත්නම් සිද්ධ නොවනම දේවල් අන්න ඒ වගේ දේවල් ගැන අපි කියන්නේ යම්ක් සිදු වෙන වාර ගණන විස්තර කරන ක්‍රියා විශේෂණ තියෙනවා. ඒවට අපි කියන්නේ frequency adverbs කියලා. එතකොට අපි මෙහිදී නිතරම භාවිතා කරන frequency adverbs තමයි usually, often, always, sometimes, rarely, never. usually කියන්නේ සාමාන්‍යයෙන්. මම සාමාන්‍යයෙන් කරන දේවල්. මම සාමාන්‍යයෙන් හැමදාම රැට දත් මදිනවා. ඒ කියන්නේ මම සාමාන්‍යයෙන් සිද්ධ කරන දෙයක්. ඒ වගේ දේවල් ගැන කතා කිරීමේදී අපි භාවිතා කරනවා මේ වගේ adverbs. open කියන්නේ නිතර, always කියන්නේ හැම වෙලේම නිතරම. sometimes ඇතැම් විට, rarely කියන්නේ සිදු වෙන්නෙම නැති තරම්. ඒ කියන්නේ ඉඳලා හිටලා සිද්ධ වෙන දෙයක් rarely. never කියන්නේ කොහෙත්ම නැහැ. අන්න ඒ වගේ frequency adverbs අපිට භාවිතා කරන්න පුළුවන් simple present tense වාක්‍ය කතා කරද්දී. next one, they are placed before the main verb. ඒ වගේම ඒවා අපි භාවිතා කරන්නේ ප්‍රධාන ක්‍රියාපදයට කලින්. ප්‍රධාන ක්‍රියාපදයට කලින් තමයි මේ වගේ ක්‍රියා විශේෂණ භාවිතා කරන්නේ.
තව දෙයක් තමයි අපිට present tense භාවිතා කරද්දී අපි භාවිතා කරනවා කාලය. කාලය ගැන හැඳින්වීමේදී අපි භාවිතා කරනවා every day හැමදාම, නැත්නම් every week, every Friday අන්න ඒ වගේ සෑම කියලා කියන්න අපි භාවිතා කරනවා every. on Mondays, on Saturdays, ඒ වගේ සඳුදා දවස්වල, සෙනසුරාදා දවස්වල අන්න ඒ වගේ කියන්න අපිට මෙහෙම භාවිතා කරන්න පුළුවන්. next one at the weekend. weekend එකේ එහෙමත් නැත්නම් සතියන්තේ. next in the morning. in the afternoon එන්න ඒ වගේ කාලය ගැන හැඳින්වීමට භාවිතා කරන time expressions තමයි මම මෙතන ඉදිරිපත් කරලා තියෙන්නේ. ඒ වගේම අපි simple present tense ඉගෙන ගද්දි දැනගන්න ඕනේ මෙම simple present tense වලදී අපි භාවිතා කරන ක්‍රියාපද කොහොමද හැදෙන්නේ කියලා. අපි බලමු සාමාන්‍ය general rule add s. සාමාන්‍යයෙන් අපි ක්‍රියාපදයට එකතු කරනවා s අකුර එක. සාමාන්‍යයෙන් ක්‍රියාපදයේ simple present tense වල ඒක වචන වලට එක්කෙනෙක් කරන දෙයක් ගැන කතා කරද්දී තමයි verb එකේ අගට s එකතු වෙන්නේ. ගොඩක් දෙනෙක් කරන දෙයක් ගැන කතා කරද්දී අපි verb එකේ අගට s එකතු කරන්නේ. උදාහරණයක් විදිහට we අපි කරන දෙයක් නම් අපිට කියන්න පුළුවන් play කියලා. ඒත් ඇය හරි ඔහු හරි එක්කෙනෙක් කරන දෙයක් ගැන කියද්දී අපි plays කියනවා. එතකොට අපි සාමාන්‍යයෙන් ගොඩක් ක්‍රියාපද වලට අපි s එක එකතු කරනවා. අගට සාමාන්‍යයෙන් s එක එකතු වෙනවා. work. එතකොට plural එක තමයි work. බහුවචනත් එක්ක work අපි භාවිතා කරනවා. නමුත් ඒක වචන එක්කෙනෙක් කරන දෙයක් ගැන කතා කරොත් අපිට s එකක් add කරන්න වෙනවා verb එකේ අන්තිමට. තව රූල් එකක් තමයි after s, ch, sh and z add es. අන්න ඒ වගේ s එකෙන්, ch එකෙන්, sh එකෙන්, z එකෙන් අවසන් වෙන ක්‍රියාපද වලට අපි අගට එකතු කරනවා es. උදාහරණ විදිහට බලන්න watch නම් watches, miss නම් misses. අනේ ඒ වගේ මේ ඉදිරිපත් කරලා තියෙන අකුරු වලින් අවසන් වෙන ක්‍රියාපද වලට අපි අගට es එකතු කරනවා. ඒ කියන්නේ බහුවචන තිබුණොත් verb එක සාමාන්‍ය විදිහට තියෙනවා. ඒක වචන එහෙම නැත්නම් එක්කෙනෙක් කරන දෙයක් ගැන කියද්දි තමයි අපි ක්‍රියාපදයේ අන්තිමට es එකතු කරන්නේ. ඒකත් හොඳට මතක තියාගන්න ඕනේ. තවත් වර්තමාන කාල වාක්‍ය රටාවේදී භාවිතා කරන ක්‍රියාපද හැදෙන විදිහක් තමයි after consonant plus y, delete y and add ies. ඒ කියන්නේ consonant එකත් එක්ක y අකුරක් තියෙනවා නම් අපි ඒ y අකුර අයින් කරලා ඒ වෙනුවට ies එකතු කරනවා. study කියන එකේ මොකද්ද consonant එක? ඔව් මෙතන y එකට කලින් තියෙන consonant එක තමයි d. d එකට පස්සේ තියෙන්නේ y. එතකොට y එක අයින් කරන්න ඕනේනේ. අපි y අයින් කරලා ඒ වෙනුවට ies එකතු කරනවා. තවත් එකක් තමයි try කියන්නේ මේකේ මොකද්ද අන්තිමට තියෙන්නේ y. ඊට කලින් තියෙනවා consonant එකක්. ඒ කියන්නේ r අකුර. එතකොට y වලට කලින් consonant එකක් තියෙන හින්දා අපි මෙතන y අයින් කරලා ඒ වෙනුවට ies එකතු කරනවා. තවත් දෙයක් තමයි to exceptions add es. ඒ කියන්නේ මීට අමතරව es එකතු වෙනවා. do නම් does, go නම් goes. මෙන්න මේ වගේ වචන වලට es අගට එකතු වෙනවා.